සාදරයෙන් පිළිගන්නවා SRAMIKA IT අකාඩමියක වෙතට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද subscribe button එක click කරන ඔයාගේ channel එකේ නම දාලාම කොහොමද subscribe button එක හදන්නේ කියලා. හරි අපි එනවා වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. මුලින්ම මෙන්න මේ උඩින් තියෙන කයින් මාස්ටර් කියන මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. අපි එන එක ඕපන් කරලා බලමු. ඔයාලට ඕපන් කරාම මේ වීඩියෝ එක පෙන්නන්නේ. එන්න මෙහෙමයි පෙන්නන්නේ. ඊට පස්සේ create new කියලා ගත්තා ඇති. ඒක ක්ලික් කරලා තරම තෝරගන්න ඕන. සමහර ෆෝන් වල නම් තියෙන්නේ ඔන්න ඔය ඉස්සෙල්ලම තියෙන තරම වල 3 විතරයි. මේ අන්තිමට තියෙන 3 නෑ. මෙන්න මේ 3 විතරයි ඇත්තේ. මෙන්න මේ පළවෙනි එක අපි තෝරගමු. ඊට පස්සේ අපිට ඔයාලට මම ඩවුන්ලෝඩ් වගේ ඔයාලට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලා බලන්න මෙන්න මේ වගේ එකක් ඇති. ඒක ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මෙහෙම ඊට පස්සේ හදාගත්තා. ඔයාලා මෙන්න මෙතන ලේබල් එක ගිහලා මීඩියා වලට ගිහිල්ලා ඔයාලගේ මේ channel එකේ මේක තෝරගන්න ඕන. මම මෙන්න මේක තෝරගන්නවා. ඊට පස්සේ අපි මේක කොටුවන්නේ අපි මේක රවුමට හරව ගන්න. මෙන්න මේ වගේ ලස්සනට මේක හරව ගන්න ඕන. ඊට පස්සේ මෙතන හරිය ගාමින් ටිකක් දාලා ඊට පස්සේ මේක ෂූට් කරගන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට හරි ඊට පස්සේ ඔයාලා මේ අර රවුමත් තියන්න එතනින් මේක ගානට ඉයලා මෙන්න මෙතන හරිය ගාවින් ටික් එකක් දාන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක මෙහාටම ඇදගෙන යන්න ඕන. හරි ඊට පස්සේ අපි නමක් දාගමු. මෙන්න මෙතනට ගිහලා ලේවල්ට ගිහලා ටෙක්ස්ට් වලට ගිහලා මේක කැපිටල් වලින් ටයිප් කරනවා වඩාත් හොඳයි. මෙන්න මෙතන ගාන්ට ඇඩ්ජස්ට් කරලා මෙතන කළු පාට තෝරගන්න. මේකත් මෙහෙම ඇදගෙන ගිහිල්ලා ඊට පස්සේ මෙතන ඒක ආයි කරාම ඒ කැපිටල් ඒ සිම්පල් ඒ උනේ තියෙනවා මේක ක්ලික් කරලා අපිට ඕන එකක් තෝරගන්න පුළුවන්. මම මෙතනින් තෝරගන්නවා. මේ අන්තිමට තියෙන එක කලින් එක ඒක දාන්න තියෙන්නේ. චුට්ට චූටි කරලා ගානට මේ කියලා ඊටසේ හරි. දැන් අපිට මේක එක්ස්පෝර්ට් කරගන්න තියෙනවා. අපි ඊට කලින් චෙක් කරලා බලමු. ඔන්න ඔහම ළමයි එක වෙන්නේ. අපිට ඕනනේ මේකට සවුන්ඩ් එක. අපි ඔයාලට සවුන්ඩ් එකක් නැත්තම් ඔයාලට සවුන්ඩ් එකක් කොපි එකට ඕන නම් මෙතන වගේ මේකේ ඇති. ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් වල වඩ වෙනවා. මෙන්න මෙතන subscribe button එකක් තියෙන. මෙන්න මේ subscribe button එක සවුන්ඩ් එකක් තියෙන එක. අපි ඒක පේන්නේ නැති වෙන්න දාගමු. ඊට පස්සේ මේ මීඩියා වලට ගිහිල්ලා ඩවුන්ලෝඩ් වල අපිට නම් මම තෝරගත්ත මෙන්න මෙහෙම තියෙන්නේ. මේක වැහෙන්නනේ තියෙන්නේ. උඩාම මේක චූටි කරගෙන මෙහෙම යටට යවන්න ඕන. බලමු මුලින් ඉඳලා. මම සේව් කරගත්තා. ඊට පස්සේ ඔන්න අන්න එහෙම තමයි යන්නේ. ඊට පස්සේ හොඳටම චෙක් කරලා ඔයාලා මේක අපි ගැලරි එකට එක්ස්පෝර්ට් කරගමු. ඊට පස්සේ කියලා දෙනවා වීඩියෝ එකට දාන විදිය. මෙන්න එහෙම save as video කියලා කරගන්න තියෙන්නේ. ඊට පස්සේ වීඩියෝ එකට දාන්න පුළුවන්. ඒතර වර්ක්මාර්ක් එක අයින් කරලා කරන්න පුළුවන්. ඊපස්සේ දාලා කරන්න තියෙන්නේ. හරි මම ඔයාලට දැන් කියලා දෙන්න කොහොමද මේක දාන්නේ කියලා හරියටම වීඩියෝ එකට.
මොන දැන් ඔයාලා මුලින්ම වෙන මේ ලේවලට ගිහලා මීඩියා වලට ගිහිල්ලා එන මේක තියෙන කයින් මාස්ටර් වල තියෙන්නේ ඒක. අපි මේක ලස්සන කරගමු. ඊට පස්සේ මේ කොළ පාට එක අයින් කරන්න වෙන මෙතන තියෙනවා කොමා කී කියලා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඉන් ඇනිමේට් එකක් දාගන්න පුළුවන්. ස්ලයිඩ් ඔයාලා ස්ලයිඩ් අප් ස්ලයිඩ් ඩවුන් ඕන නම් දාන්න පුළුවන්. මම දැන් ඒකක් දාලා ඔයාලට පෙන්නනවා. ස්ලයිඩ් අප් මේකට දැම්මා. ඊළඟට අවුට් ඇනිමේට් එකක් දාගන්න ඕන. ඒක තමයි ස්ලයිඩ් ඩවුන්. ඊට අපි හරියට දාගත්තා. මම දැන් ඔයාලට පෙන්නන්න. අන්න එහෙම තමයි ඒක වෙන්නේ. හරි. නැත්තම් ඔයාලට තව විදියක් පෙන්නන්න. එන්න මේ කුක් ෆිෂ් කියලා තියෙනවා කරකැවිලෙන්නේ ඒක. ඊළඟට මේක අවුට් ඇනිමේට් එකට අපි දාගමු. ඒකේ අන්තිමට තියෙන එක. කවුන්ටර් කුක් ෆිෂ්. අන්න එහෙමත් ලස්සනට එනවා. මේක කරකැවිල යනවා. වගේ මම ඔයාලට කියලා දෙන්න කොහොමද මේක සවුන්ඩ් එකක් ඇඩ් කරන්නේ කියලා. මෙතන ඔඩියෝ එකක් තියෙනවා. අන්න ඒක ගිහලා සෝන් කියලා කියති. නැත්නම් ඇල්බම් වලට ගිහලා මේ මගේ සවුන්ඩ් එක. ඒ සවුන්ඩ් එක හරිය නැත්නම් මෙන්න මේ ඕන සවුන්ඩ් එකක් තෝරගන්න පුළුවන්. ඒ සවුන්ඩ් එක හරිය නැත්නම් මේ ඩවුන්ලෝඩ් කරගත්ත සවුන්ඩ් හරි මම අර කිව්වේ කොපිරයිට් එක වදින්න නැතුව ඩවුන්ලෝඩ් කරගත්ත එක. අන්න එහෙම ඩවුන්ලෝඩ් කරගත්ත ඒවා පෙන්නන. ඊපස්සේ ඒවා ඇඩ් කරන විදිහ මම ඔයාලට කියලා දෙන්න. මම කයින් මාස්ටර් එකේ කරන්න පුළුවන් සවුන්ඩ් එකක් දාලා. මේ සවුන්ඩ් එක තමයි මම දාන්න යන්නේ. මෙතන ප්ලස් ලකුණක් තියෙන අන්න එක ක්ලික් කරාම ලස්සනට එනවා. මම දැන් මේක ලස්සනට ඔයාලට දාලා පෙන්නන්න. අන්න ඒව තමයි ඒක එන්නේ. ඒ වගේම මෙන්න මෙතන REC කියලා රෙකෝඩින් කියන එක. අන්න ඒකෙන් සවුන්ඩ් එකක් කරන්න පුළුවන්. එනනම් මෙන්න මෙතන මේ හරියට මගේ channel එක subscribe කරන්න කියලා හින්දා දාලා පෙන්නන්න.